Hi everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. ඉතින් අද දවසේ පාඩමෙන් වෙනද වගේම ඔයාට කියලා දෙන්න යන්නේ එදිනෙදා කතාබහේදී ඊටාම වැදගත් වෙන වාක්‍ය රටාවක්. මේක ඊටාම සරලයි. නමුත් අත්‍යවශ්‍ය වෙනවා. ඒ නිසා මේ සියල්ලම දැනගන්න සුපුරුදු විදියට පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වාම රැඳී සිටින්න ඕනේ. ඔයා කොයිතරම් හොඳයිද? ඔයා මොන තරම් හොඳද? මම කොයිතරම් අසරණයිද? මම මොන තරම් අසරණයිද කියලා බලන්නකෝ. ඔහොම කියනවනේ. ඒගොල්ලෝ කොයිතරම් කපටීද? ඇය මොන තරම් ලස්සනයිද? අපි ඔහොම කියන්නේ. ඔහු කොයිතරම් මුරණ්ඩුද? ඌ කොයිතරම් භයානකයිද? ඒක කොයිතරම් වැදගත්ද? අපි කොයිතරම් මෝඩයිද? මේ සියල්ලම අපි දැන් සාකච්ඡා කරමු කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. සුපුරුදු විදිහටම මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්නට පාඩම අවසානයේදී ඔයාට අවස්ථාව තියෙනවා. ඔයා කොයිතරම් හොඳයිද? අපි මෙතනදී ප්‍රශ්නයක් නෙවෙයි අහන්නේ. ඒ ප්‍රමාණය කොච්චරද කියලා නෙමෙයි අහන්නේ. exclamatory sentence එකක් තමයි මෙතන තියෙන්නේ. යම් විස්මාර්ථය දනවන වාක්‍යයක්. අපි එතනදී ගන්නේ how nice, how nice, කොපමණ, කොහොමද, කොතරම් කියන අදහස මෙතනින් එනවා. වචනෙන් වචනේ කඩලා තේරුම් ගන්න උත්සාහ කරන්න එපා. ඒ වගේම සිංහල වචනෙන් වචනය පරිවර්තනය කරන්න යන්නත් එපා. ඉංග්‍රීසි වලට සමස්ත අදහසයි ගන්න ඕනේ. how nice you are. මෙතනදී are you කියලා අහන්නේ. එහෙම වුණොත් ඒක ප්‍රශ්නයක්. ඒක නෙවෙයි. මේක ප්‍රකාශනයක්. you are. එහෙමනම් අදාළ verb එක කර්තෘ පදයෙන් පසුවයි යෙදෙන්නේ. how nice you are. ඔයා කොයිතරම් හොඳයිද? ඒ වගේම තව උදාහරණයක් කියන්නම්කෝ. ඔයා මොන තරම් කරුණාවන්තද? ඔයා කොයිතරම් කරුණාවන්තද? අපි ඔහොම කියනවනේ. how kind you are. how kind you are. how kind you are. මම කොයිතරම් අසරණයිද? how helpless I am. how helpless I am. helpless අසරණයි. how helpless I am. මම මොන තරම් අසරණද? මං කොයිතරම් අසරණද? මෙන්න මේ අදහසයි මේකේ තියෙන්නේ. මම කොයිතරම් මෝඩයිද? how foolish I am. how foolish I am. ඒගොල්ලෝ කොයිතරම් කපටීද? how cunning they are. කපටි, cunning. how cunning they are. ඒගොල්ලෝ කොයිතරම් කපටීද? ඒගොල්ලෝ කොයිතරම් බල සම්පන්නද? ඒගොල්ලෝ කොයිතරම් බලවත්ද? ඔහොමනේ අපි කියන්නේ කතා කරනකොට. බල සම්පන්න, ප්‍රබල කියන අර්ථය ගන්න අපි ගන්නවා powerful. power එක පිරීලා තියෙනවා. powerful වචනාර්ථයෙන්ම තේරුම් ගන්න පුළුවන්. how powerful they are. ඒගොල්ලෝ කොතරම් බල සම්පන්නද? කොයිතරම් බලවත්ද? how powerful they are. ඇය මොන තරම් ලස්සනයිද? ඇය කොයිතරම් ලස්සනද? how beautiful she is. how beautiful she is. ඇය කොයිතරම් අවංකද? how honest she is. how honest she is. ඔහු කොයිතරම් මුරණ්ඩුද? බලන්නකො මේ කොල්ලා කොයිතරම් මුරණ්ඩුද? ඔහොම කියනව නේද? පොඩි දරුවන්ට ඇතැම් අම්මලා. how stubborn he is. stubborn. stubborn කියන්නේ මුරණ්ඩු, ඇට්ටර. මුරණ්ඩු, ඇට්ටර, හිතුවක්කාර. ඔන්න ඔය වගේ අර්ථ තමයි මේකේ තියෙන්නේ. ඔහු කොයිතරම් මුරණ්ඩුද? how stubborn he is. how stubborn he is. ඔහු කොයිතරම් බුද්ධිමත්ද? how intelligent he is. how intelligent he is. ඌ කොයිතරම් භයානකද? how dangerous it is. how dangerous it is. ඌ කොයිතරම් විෂයිද? විස සහිතද? ඔය අර්ථය දෙන්න අපි කියනවා poisonous. poison කියන්නේ වස, විෂ. එහෙනම් poisonous කියන්නේ විෂ සහිත. how poisonous it is. ඌ කොයිතරම් විෂ සහිතයිද? අපි කතා කරනකොට කියන්නේ ඌ කොයිතරම් විෂයිද? how poisonous it is. ඒක කොයිතරම් වැදගත්ද බලන්නකෝ. ඒක කොයිතරම් වැදගත්ද? how important it is.
how important it is. ඒක කොයිතරම් රසවත්ද. හැබැයි කෑමක් බීමක් නන් නෙවෙයි. අපි හිතමු ටෙලිඩ්‍රාමා එකක්, මූවී එකක්, පොතක් ඒ නවකතාවක් මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඒ වගේ තැනකට අපි පාවිච්චි කරන වචනේ තමයි interesting රසවත්. how interesting it is. කොයිතරම් රසවත්ද ඒක. ඒ භාවයත් පිළිඹිබු වෙන විදියට තමයි කියන්න ඕනේ. ඒක කොයිතරම් විනෝදයිද. how fun it is. ඒක කොයිතරම් විනෝදයිද. how fun it is. අපි කොයිතරම් මෝඩයිද. මෝඩයි කියන්නේ මීට කලින් වචනයක් කිව්වා. fool කියන්නේ මෝඩයා, foolish මෝඩයි. තව වචනයක් තමයි silly. how silly we are. අපි කොයිතරම් මෝඩයිද. මෝඩ, අමන, තකතිරු. ඔන්න වචනේ අර්ථය. සිංහල වචනේ. මෝඩ, අමන, තකතිරු. අපි මොනතරම් මෝඩයිද. how silly we are. අපි කොයිතරම් අවිවේකීද. බලන්නකෝ අපිට කන්න බොන්න වෙලාවක් නැහැ, අර දේ කරන්න නැහැ, මේ ගමනක් බිමනක් යන්න නැහැ. එහෙම කියලා කියනවා. අපි කොයිතරම් අවිවේකීද. අවිවේකී කියන්නේ පාවිච්චි කරන වචනේ මොකක්ද? rest කියන්නේ විවේකය, විවේක ගන්නවා. less නැති. less කියන්නේ නැති. මේ ප්‍රත්‍ය භාවිතා කරන්නේ නැති කියන අර්ථය ගන්න. එතකොට විවේකයක් නැති හේවත් අවිවේකී කියන අර්ථය එනවා. how restless we are. අපි කොයිතරම් අවිවේකීද. ඒක කොයිතරම් ජනප්‍රියයිද. how popular it is. ඒක කොයිතරම් ජනප්‍රියයිද. how popular it is. එහෙමනම් අපේ පාඩමේ සාරාංශය මෙන්න මේකයි. how සමග adjective එකක්, නාම විශේෂණ පදයක් අපි පාවිච්චි කරනවා. in අනතුරුව කර්තෘ පදයට ගැලපෙන විදියට is am are පාවිච්චි කරනවා. ඒක exclamatory sentence එකක් බවට පත් වෙනවා. ඉතින් මෙන්න මේ වාගේ සරල වුණත් අපේ එදිනෙදා කතා බහේදී ඊටාම වැදගත් වෙන මේ සියලුම වාක්‍ය රටාවන් ඔයා හොඳින් ඉගෙන ගන්න, ඔයාගෙම කියලා නිර්මාණයන් බිහි කරගන්න සුපුරුදු විදියටම අවශ්‍ය තැනදී ඔයා ඒක පාවිච්චි කරන්න. So thank you everyone. I'm coming back with my next video. Until then, bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.